So debt is like a sharp knife. ණය කියන්නේ මේ පිහියක් වගේ. sharp knife එකක්. ඉතින් මේ පිහියෙන් අපිට පල්තුරු කපන්න පුළුවන්, එළවලු කපන්න පුළුවන්, ඒ වගේම කෑම ಜಾති කපන්න පුළුවන්, ඒ වගේම කේක් කපලා සෙලිබ්‍රේට් කරන්න පුළුවන්. ඒක අපිට අවශ්‍ය දෙයක්. ඒක හරියට පාවිච්චි කරොත්. ඒ වගේම වැරදි විදිහට පාවිච්චි කරොත් අපිට අපේ බෙල්ලම කපා ගන්න වෙනවා. එක්කෝ අත කපා ගන්න වෙනවා. එක්කෝ වැරදි විදිහට එළවලු කපා ගන්න ගියොත් ඇඟිල්ල කැපෙන්න පුළුවන්. ඊට අමතරව we can use this as a weapon. අපිට weapon එකක් විදිහට පාවිච්චි කරන්න පුළුවන් යම් කිසි සතුටක් කරනවා නම් එයාට යම් කිසි දෙයක් කරලා අපිට එකෙන් ගැලවෙන්න. ඉතින් මේ knife එක right මේ පිහිය debt එක කියලා හිතාගෙන අපි මේ වීඩියෝ එක දැන් බලමු. This knife can also destroy you. Like it has benefits, it has disadvantages. ණය කියන දෙයත් අපිට advantages තියෙනවා, disadvantages තියෙනවා. So there is good debt, there is bad debt. හොඳ ණය තියෙනවා, නරක ණය තියෙනවා. ඉතින් අපි බලමු අපි destroy වෙන්නේ නැතුව ණය භාවිතා කරන්නේ කොහොමද කියලා. ඊට අමතරව destroy වෙන්නේ නැතුව අපේ ණය ගෙවලා ඉවර කරන්නේ කොහොමද කියලා. How to start paying off your debt. තමන්ගේ ණය ගෙවලා ඉවර කරන්නේ කොහොමද? කීප දෙනෙක් අහලා තිබ්බා ඒගොල්ලෝ බිස්නස් කරගෙන යනවා ඊට අමතරව ඒගොල්ලෝ ජොබ් එකක් කරනවා හැබැයි ඒගොල්ලෝගේ අර ණය බර වැඩි කියලා. කොහොමද අපි මේක ගෙවලා ඉවර කරන්නේ කියලා. ගෙවනවා ඉවර වෙන්නේ හැමදාම වැඩි වෙනවා මිසක්. ඉතින් අපි මේ වීඩියෝ එකෙන් කතා කරන්න යන්නේ ණය බර අඩු කරන්නේ කොහොමද? Debt is leveraging. In other words, we will have to keep an asset to obtain a loan. ඉතින් ඔබ මේ ණය ලබා ගන්නවා නම් ඔබේ අරමුණ දෙකක් කියන්න පුළුවන්. පළවෙනි අරමුණ වෙන්න පුළුවන් for consumption. ගොඩක් කට්ටිය කරන්නේ consumption basis. එතකොට consumption basis ගත්තම තමයි මේ ඇඟ අත කැපෙන්න පුළුවන්. debt එක wrong debt කියලා අපි හඳුන්වන්නේ ඒකයි. consumption කියන්නේ අපි අපේ price range එකට වඩා වැඩි මුදලක් දීලා කාර් එකක් ගන්න පුළුවන්. එක්කෝ තරමට වඩා වැඩි මුදලක් දීලා ගෙයක් ගන්න පුළුවන්. අනේ එවැනි දේවල් we say bad debt. ඊට අමතරව ක්‍රෙඩිට් කාඩ් භාවිතා කරලා නිකන් හැම වෙලාවෙම shopping කරනවා නම් කාලා බීලා විනෝද වෙලා අතල් ගන්නවා නම් that is also a bad debt. ඒ නිසා ඒ වලින් පරිස්සම් වෙන්න. ඉතින් මේ ණය හොඳ ණයක් තියෙනවා. we call that good debt. good debt කියන්නේ අපි ණය ලබාගෙන ව්‍යාපාරයක් පටන් ගන්න. එක්කෝ ඒ ණයක් අරගෙන අපි තව නිවසක් අරගෙන ඒකෙන් ආදායමක් ලබා ගන්න rent income එකක් ලබා ගන්න බලාපොරොත්තු වෙනවනේ. එහෙම නැත්නම් අපි ඩෙට් එකක් අරගෙන වාහනයක් අරගෙන රෙන්ට් එකට දෙන්න බලාපොරොත්තු වෙනවා. ඒ රෙන්ට් එකෙන් එන ඉන්කම් එකෙන් ඔයගොල්ලෝ ඩෙට් එක ගෙවාගෙන ගිහිල්ලා විශේෂයෙන් මේ දවස්වල ඔයගොල්ලෝ දකින්න ඇති උද්දමනයේ සීර්ඝසවාදින managing personal finance money talks mastermind masterclass program එක කතා කරපු දෙයක් තමයි අවුරුදු 3කට කලින් මගේ මිත්‍රයෙක් හම්බෙලා කිව්වා රොෂාන් අපි මොකද්ද මේ වෙලාවේ කරන්න ඕනේ මං කිව්වා මේ ඔයගොල්ලෝ අතේ කීයක් තියෙනවද කියලා මං කිව්වා එයා කිව්වා මිලියන 2ක් විතර තියෙනවා හරි මං කිව්වා හරි ඔයා මේ 2 මිලියන් දාලා opportunity එකක් තියෙනවා මේ 2 මිලියන් එකට තව 1.8 මිලියන් ඔයාලට ණයක් ගන්න පුළුවන් මේ අදාළ බැංකුවේ. ඒ ණය වාරිකේ රුපියල් 45000ක් වගේ තමයි මාසෙට එන්නේ. ඉතින් මම මේ යාළුවට කිව්වා ඔයා මේ කාර් එක අරගෙන personal use නෙමෙයි 65000කට රෙන්ට් එක දෙන්න අවස්ථාවක් තියෙනවා. ඉතින් මෙයා මේ කාර් එක අරගෙන 65000ක් රෙන්ට් එකට දීලා මාසපත 45000 ගෙවාගෙන යන්න තීරණය කරා. අදට අවුරුදු 3ක් වෙනවා. ඉතින් එයා මේ වාහනේ පොලියත් ගෙවලා අදාළ වාරිකත් ගෙවලා අවුරුදු 3ක් දැන් වෙනවා. තව අවුරුදු 2යි යන්න තියෙනවා. එයා ගත්තේ මේ වාහනේ ලක්ෂ 35කට විතර. දැන් ඒ වාහනේ ලක්ෂ 80ක් බවට පත් වෙලා තියෙනවා මේ උද්දාමනයත් එක්ක. ඉතින් මෙවැනි ආකාරයෙන් you can use your debt to grow your wealth. So debt I can categorize into 3 good debts. One is a business loan. අපි business එකට ණය ලබාගෙන business එක expand කරන්න අලුතින් equipment ගන්න, අලුතින් staff ගන්න, loan එකක් අරගෙන cash flow එක වැඩි කරගන්න plan එකක් ගන්නවා නම් that's a good debt. Number 2 best debt කියලා අපිට හඳුන්වන්න පුළුවන් mortgage loan එකක්. mortgage loan කියන්නේ අපි apartment එකක් හෝ ගෙයක් mortgage කරලා අපි ණයක් ගන්නවා. ඒ ණයෙන් මම කලින් කිව්වා වගේ අපිට ඒ rent income එකෙන් ණය ගෙවාගෙන යන්න පුළුවන් විදිහට ක්‍රමවේදය හදාගත්තම ඔයගොල්ලන්ට පාසු වෙනවා ඔයගොල්ලන්ගේ wealth එක grow කරගන්න. Third good debt විදිහට අපිට හඳුන්වන්න පුළුවන් student loan එකක්. Right? You are following a course or a diploma or a degree to improve your skill set. skills වැඩි වුණාම ඔයගොල්ලන්ට ව්‍යාපාරයට ඒක යොමු කරන්න පුළුවන්. එක්ක ඔයගොල්ලන් ජොබ් කරන තැනට ඒක යොදවන්න පුළුවන්. ප්‍රොමෝෂන්ස් වලට එවැනි දේවල් වලට මේක ප්‍රයෝජනවත් වෙනවා.
So not only the purpose, the person who is borrowing the debt is also important. ඒ කියන්නේ අපි හොඳ අරමුණක් තියෙන්න පුළුවන් බිස්නස් එකක් කරන්න. හැබැයි ඒ බිස්නස් එක පරිපාලනය කරන පුද්ගලයා entrepreneur අනුවත් බිස්නස් එකේ growth එකක් හෝ bankruptcy එකක් අපිට expect කරන්න පුළුවන්. ඉතින් මේ loan එක හොඳ පුද්ගලෙක් ගත්තොත්, entrepreneur කෙනෙක් ගත්තොත් මම කියනවා වගේ මේක නිකන් sprint එකක් කරන්න යන්නේ නැතුව, කයියෙන් දුවන්න යන්නේ නැතුව මැරතන් එකක් විදිහට බිස්නස් එක කරගෙන යා යුතුයි. තව entrepreneur කෙනෙක් ඉන්නවා ඉක්මනට expand කරනවා, staff ගන්නවා, billboards ගහනවා, sponsor කරනවා, ඉතාමත් වේගයෙන් බිස්නස් එක කරන්න ගිහිල්ලා ටස් ගාලා වැටෙන්න පුළුවන්. So ඒ බිස්නස් ලෝන් එකක් ගත්තට වැරදි විදිහට බිස්නස් එක කරන්න ගියාම අමාරු වෙන්න පුළුවන්. ඉතින් මේ වීඩියෝස් වල මම හරි ගියපු තැන් සහ මට වැරදිම තැන් උත් මම ඔයාලට කියලා දෙනවනේ. ඉතින් මට 2016 දී මෙවැනි අත්දැකීමට මුහුණ දෙන්න වුණා. එක සමාගමක් මගේ මිත්‍රයෝ දෙන්නෙක් එක්ක කරගෙන යනකොට අපි ඉක්මනින් එක්ස්පෑන්ඩ් කරන්න ගිහිල්ලා, ස්ටාෆ් ඉතා ඉක්මනින් ගන්න ගිහිල්ලා, ලොකු ප්‍රොමෝෂන්ස් කරන්න ගිහිල්ලා, ඒ වගේම වැරදි කස්ටමර්ස් අපි ආකර්ෂණය කරගත්ත හින්දා අපිට මේ බිස්නස් එක ඉතාමත් සාර්ථක කරගෙන යන්න බැරි වුණා. ඉතින් ඒකේ ලබාගත් පළපුරුදු මම අනිත් ව්‍යාපාරවලට යොමු කරා. And also advising you මම ඔයාලට කියලා දෙනක් තමයි අර මැරතන් එකක් දුවනවා කියලා හිතන්න එනර්ජි තියාගෙන හෙමින් දිනපතා, සතිපතා, මාසපතා හෙමින් growth එකක් ළඟා කරගෙන යන එක හොඳයි. මොකද අපි ස්ප්‍රින්ට් කරන්න ගිහිල්ලා මීටර් 100 දුවනවා වගේ ජීවිතේ දුවන්න බෑ. ඉක්මනට දුවන්න ගිහිල්ලා තමන් ක්‍රෑෂ් වෙනවා. මොකද මීටර් 100ක් දුවනවා, ආයි නතර කරනවා, ආයි 100ක් දුවනවා. එහෙම ඒතර එනර්ජි නැති වෙනවනේ. ඒ නිසා අපි ප්ලෑන් එකක් ඇතුව ජීවිතේ ගොඩනගා ගමු. ඉතින් සරලව කියනවා නම් bad debt, ඒ කියන්නේ වැරදි ණය, භයානක ණය විතර හඳුන්වන්න පුළුවන් කන්සම්ප්ෂන් වලට ගන්න ඒවා. මම කියවගේ තමන්ගේම ප්‍රයිස් රේන්ජ් එකට වඩා වැඩි කාර් ලෝන් එකක් ගන්න ඕන, තමන්ගේ ප්‍රයිස් රේන්ජ් එකට වඩා වැඩි ගයක් ගන්න ඕන, තමන්ගේ වෙඩින් එකක් හෝ තමන්ගේ දුව හෝ පුතාගේ වෙඩින් එක තමන්ගේ කැපැසිටිට වඩා ණය වෙලා ගන්න ඕන. එවැනි දේවල් bad debt, ඒ කියන්නේ භයානක ණය විදිහට අපි හඳුන්වන්න පුළුවන්. මොකද අපි cash flow එකක් එන්නේ දේවල් වලට නිසාලි යොමු කරන්නේ. ඒ නිසා එවැනි දේවල් වලින් පරිස්සම් වෙන්න ඕනේ. So at my young age, when I was teenage කාලේ මේ credit card එක අවිභාවිතා කරා. මේ credit card එක misuse කළා ගොඩක් ප්‍රශ්න වලට මුහුණ දෙන්න වුණා young teenage කාලේ. මේ teenage කාලේ ඕගොල්ලන්ට වගේ අපිට කියලා දෙන කවුරුත් හිටියේ නැහැ. මේ credit card දේවල් පරණ අපේ සියලා පාවිච්චි කරේ නැහැනේ. හැබැයි අපිට ඒකට මුහුණ පාන්න වුණා. ඉතින් මේ වැරදි වලින් ගැලවෙන්න තමයි මුල ආරාධනා කරන්නේ. ඉතින් මේ credit card debt තියෙනවා නම් හෙමින් ගෙවලා මේ ණය ගෙව ඉවර කර යන්න ඕනේ. Now we come to the most important thing, 3 steps to reduce your debt. Step number 1, focus to increase your income. ඒක නම් ඔයාලා ආදායම් මාර්ග වැඩි කරන්නේ කොහොමද කියලා බලන්න. ආදායම් මාර්ග වැඩි කරනවා කියන්නේ තමන් කරන job එක හෝ තමන් කරන ව්‍යාපාරේ ආදායම් මාර්ග වැඩි කරන්නේ කොහොමද කියලා බලන එක. But not to reduce debt. තියෙන debt එක මේ level එකේ තියාගෙන ඔයගොල්ලෝගේ income එක ඉස්සෙල්ලා වැඩි කරන්න බලන්න ඕනේ. ඒත් එක්කම බලන්න ඔයගොල්ලන්ගේ debt, ඔයගොල්ලන් ගාව තියෙන ණය අවුරුදු කීයක් යනවද මේක ගෙවලා ඉවර කරන්න. ඒක තමයි වැදගත් වෙන්නේ. ඒතර අපි දන්නවා මෙච්චර කාලයක් යනවා මේක ගෙවලා ඉවර කරන දැන් තියෙන ආදායම් මාර්ග අනුව. ඒතර දැන් නිදහසේ ඉන්න වෙලාවක දවසකට පැයක් විතර අරගෙන බලන්න. උදාහරණයක් කියමු මෙහෙම. ඔයගොල්ලන්ගේ ආදායම ලක්ෂයයි නම් ඒ ලක්ෂයේ 20%ක් වැඩි කරන්න කොහොමද? එක්කෝ ආ බිස්නස් එකේ ප්‍රොමෝෂන් එකක් ගන්නවා නම්, එක්කෝ ඉන්ක්‍රීමන්ට් එකක් ගන්නවා නම්, එක්කෝ ඉන්සෙන්ටිව්, එබඳ නැත්නම් ඔයගොල්ලෝගේ බිස්නස් එක ව්‍යාපාරයේ ඔයගොල්ලෝගේ ස්කිල් එක වැඩි දියුණු කරලා අලුත් ප්‍රොඩක්ට් එකක් ලොන්ච් කරන්න පුළුවන්ද කියලා බලන එක තමයි වැදගත් වෙන්නේ. 3 steps to reduce debt. Step number 2, use good debt to invest in yourself. So what does this mean? Take debt. ඔයගොල්ලෝ ණය අරගෙන ඔයගොල්ලෝගේ ඩිග්‍රී එකක්, ප්‍රෝග්‍රෑම් එකක්, මාස්ටර්ස් එකක්, අලුත් ස්කිල් එකක්, අලුත් කෝස් එකක් කරන්න ඉගෙන ගන්න. ඒකට මේ ස්කිල් එක ඩෙවලොප් කරන් පස්සේ ඔයගොල්ලෝගේ ජොබ් එකේ ප්‍රොමෝෂන්ස් ලබා ගන්න පුළුවන්. ජොබ් එකේ ඊට වඩා දෙයක් කරන්න පුළුවන්. හැබැයි මං කියන්නේ සමහර අය පළවෙනි එකට increase of income කියන එකට සමහර අය OT කරන්න බලාපොරොත්තු වෙනවා. හැබැයි OT කළා තමන්ගේ ව්‍යාපාරේ වැඩ කරන තැනට බිස්නස් එකට වැදගත් වෙන්නේ නැති දෙයක් කරොත් තේරුමක් වෙන්නේ නැති වෙනවා. ඒ නිසා අනිවාර්යයෙන්ම ඵලදායී දේවල් OT අවස්ථාවේ කළ යුතුම දෙයක්. ඒක තමයි බොස් වුණත් ඔයගොල්ලෝම රෙකග්නයිස් කරන්නේ. ඒ කියන්නේ තමන් කරන තැනට අලුත් දෙයක්, වැඩිපුර දෙයක් කරන්න පුළුවන්ද කියලා බලන්න. එතකොට ඔයගොල්ලෝගේ ඉන්කම් එක ඔටෝමැටිකලි වැඩි කරන්න පුළුවන්. ව්‍යවසායකයෙක් නම් බලන්න අලුත් ප්‍රොඩක්ට් එකක් launch කරන්නේ කොහොමද කියලා. There is a saying called, in life you don't get what you want. You will get what you deserve. ඒ කියන්නේ
ඔගොලන්ට අවශ්‍යදේම නෙමේ ලැබෙන්නේ ඔගොලොන් ඩිසර්ව් කරන දේ. ඒ කියන්නේ ඔගොල්ලෝ ඩිසර්ව් කරන්න යම්කිසි කැපකිරීමක් කරන්න අවශ්‍යයි. ඒ නිසා වැඩි දේවල්, ස්කිල්, දැනුම අවබෝධය ලබා ගන්න දේවල් සහ අලුත් දේවල් ජීවිතයට එකතු කරගන්න කොහොමද කියලා බලලා මහන්සියල වැඩ කරොත් තමන්ගේ ඉන්කම් ලෙවල්ස් වැඩි දියුණු කරගන්න පුළුවන්. Steps to reduce debt, step number 3. එතකොට ණය අඩු කර ගැනීමේ පියවර 3 විදිහට අපිට හඳුන්වන්න පුළුවන්. ඔයගොල්ලන්ගේ තියෙන debts ටික ඔක්කොම debts ටික list down කරන එක. මේ list down කරනකොට මිත්‍රයා අපි බලන්න ඕනේ ඉස්සල්ලාම දාන්න අඩුම debt එක උඩින්. ඒ පිළිවෙලට අඩුම එකේ ඉඳන් වැඩිම එකට list down කරන්න. list down කරනකොට ඒක ඉස්සරහින් interest amount එකයි interest rate එක ලියන්න අමතක කරන්න එපා. එතකොට පළවෙනි එකට අපි උදාහරණයක් කියමු. යම්කිසි පුද්ගලික credit card debt එකක් තියෙනවා 30000. එතකොට interest rate එක 24යි නම් අපි 24ක් දානවා. ස්ටුඩන්ට් ලෝන් එකක් තියෙනවා 1,50,000ක පොඩි ස්ටුඩන්ට් ලෝන් එකක් අරන් තිනවා. අපි ස්ටුඩන්ට් ලෝන් දැම්මා. ඒකේ ඉන්ට්‍රස්ට් එකත් ඉස්සරහෙන් දානවා. ඊළඟට කාර් ලෝන් එකක් අපි ගන්න තියනවා කියලා හිතමු 2 මිලියන් වලට ලක්ෂ 20ක අපි ලක්ෂ 20 කියලා දාලා ඉන්ට්‍රස්ට් රේට් එකත් දකුණු පැත්තෙන් දාමු. ඊළඟට මෝගේජ් ලෝන් එක අපි හිතමු ගයක් අරන් තියනවා නම් ඒ ගෙදරේ වටිනාකම ඒ මෝගේජ් ලෝන් එකේ වටිනාකම සහ ඉන්ට්‍රස්ට් රේට් එකක් දාගෙන යනවා. එනිසා මේකට හරි නම්බර්ස් ටික දාගන්න. සමහර අයට මේක 10ක් 20ක් වෙන්න පුළුවන් ගොඩක් ණය අරන් තියෙනවා නම්. නිසා ගැටලුවක් ප්‍රශ්නයක් කරගන්න අපි ඒක කොහොමද විසඳන්නේ කියලා තමයි දැන් මේ කියලා දෙන්න යන්නේ. So what you should do is whatever you are comfortable. ඔයගොල්ලන්ට comfortable කියන අඩුම debt එක තෝරගෙන ඉතින් ඒක කොහොමද ගෙවන්නේ කියලා backward calculation එකක් කරන්න කොහොමද මම මේක ගෙවලා ඉවර කරන්න කියලා. ඒතර ඒක ඉවර කරලා ඊළඟ එකට යන්න. gradually one by one අඩු කර කර යන්න. මේ කරන එකේ ඔක්කොම එකපාරට ගෙවන්න ඕනේ කියලා හිතන්න එපා. සමයට ඔගොලොන් එක දෙක කරනකොට අලුත් ආදායම් මාර්ගයක් ඔගොලොන් හොයාගෙන ඇති. එතකොට ඔගොලොන් මතක් වෙයි මේ වීඩියෝ එක බැලුවා කියලා. ඔක්කොම ගෙවන්න යන්න එපා. අපි මේ මයින්ඩ් එක මාස්ටර්මයින්ඩ් එකක් කරන්න තමයි යන්නේ. එතකොට අපි මාස්ටර්මයින්ඩ් කරන එකපාරට යන්න බෑ. මේක මම කියනවා වගේ ස්ප්‍රින්ට් එකක් නෙවෙයි. ස්ප්‍රින්ට් කියන්නේ එකපාරට මීටර් 100ක් දුවලා දිනන එක නෙවෙයි. අපි මේක මැරතන් එකක්. ජීවිත කාලෙම අපි ජීවත් වෙනවනේ. මේක අවුරුදු 50ක් 60ක් මගේ 70කට වගේ අපි ජීවත් වෙයි. එතකොට අපි මේක හයියෙන් හැම වෙලාවෙම හයියෙන් දුවනකොට අපි මහන්සි වෙලා මැරතන් කියන්නේ හැමින් එනර්ජි එක තියාගෙන අපි ඉදිරියට යන්න ඕනේ. ඒ නිසා අපි ඉස්සෙල්ලා පළවෙනි පියවර කරන්න, ඊළඟ දෙවෙනි කරන්න, ඊට පස්සේ මේ වීඩියෝ කතා කරපු හැම දෙයක්ම ආයි දෙසරයක් විතර බලලා ඔලුවට දාගෙන ඔයගොල්ලෝගේ ණයබර one by one අඩු කර යන්න පුළුවන් වෙනවා. ඉතින් මම ඔයගොල්ලෝට ආරාධනා කරනවා ඔයගොල්ලන් ගත්ත ණය සම්බන්ධව කලින් ව්‍යාපාර ගැටලු සම්බන්ධව තියෙනවා නම් පල්ලෙන් කමෙන්ට් කරන්න. මම පුළුවන් විදිහට ඔයගොල්ලන්ට රිප්ලයි කරන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් මේ වීඩියෝ එකෙන් ගොඩක් දේවල් ඉගෙන ගත්ත කියලා අපි හිතනවා. ඒ නිසා මම ඔයගොල්ලන්ට ආරාධනා කරනවා MasterMind ROSHAN YouTube channel එකට subscribe කරලා bell notification එකත් on කරලා අපිත් එක්ක දිගටම රැඳී සිටින්න කියලා. ණයබරින් තොර ආදායම් වැඩි වෙන ජීවිතයකට ආරම්භය මේ වීඩියෝ එකෙන් පටන් ගන්න කියලා මම ඔයාලට ආරාධනා කරනවා. ඔබ සියලු දෙනාටම ජය වේවා.